සුබදසක් වේවා ටෙක් රිවි channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝටම. ඔයාලා දැන් නැති දැන් දවස් දෙකකට විතර කලින් Windows 11 OS එක රිලීස් වුණා. ඔයාලට කම්පියුටර්ස් ලැප්ටොප්ස් කීපයක් තියෙනවා නම් නැත්නම් ඔයා අලුත් OS එක ටෙස්ට් කරන්න ඩෙවලොප් කරන්න කැමති නම් මේ වීඩියෝ එක ඔයාලට නෙමෙයි. ඔයාලට පුළුවන් පහළ link එකෙන් Windows 11 OS එක download කරගෙන අපේ PC එක format කරන වීඩියෝ එක follow කරලා Windows 11 install කරගන්න. හැබැයි ඔයාලට තියෙන ඔයාගේ personal computer එක විතරයි නම් මගේ advice එක තමයි Windows 11 දැම්ම install කරන්න එපා කියන එක. Windows 11 OS එක Microsoft එකෙන් official release කරපු OS එකක් නෙමෙයි. මේ Windows 11 OS එකේ UI එක ගොඩක් දුරට Microsoft නවත්තලා දාපු Windows 10X project එකේ UI වලට සමානයි. ඉතින් මේක බොහෝ දුරට beta version එකක් වෙන්නත් පුළුවන්. ඔයාලා දැන් නැති සාමාන්‍ය Windows 10 official release එකක උනත් bugs vulnerabilities සෑහෙන්න තියෙනවා. ඉතින් මේ OS එක Microsoft එකෙන් official release කරලා නැති හින්දා bugs vulnerabilities සෑහෙන්න තියෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ PC එකේ ඔයාගේ personal data තියෙනවා නම්, ගොඩක් sensitive data තියෙනවා නම් මේ වගේ official release නොවුණු OS එකක් install කරන එක සෑහෙන security risk එකක්. ඉතින් ඒකයි මම ඔයාලට suggest කරන්නේ දැම්ම Windows 11 install කරන්න එපා කියලා. Microsoft එකෙන් Windows 10 release කරනකොට කිව්වේ මේක යාළුවගේ last OS එක. තවත් අලුතෙන් OS එන්නේ නැහැ. දිගටම මේ Windows 10 improve වෙන එක තමයි වෙන්නේ කියලා. හැබැයි දැන් Microsoft ලා Windows 10 Home Edition එකට Pro Edition එකටයි retirement date එකක් දාලා තිනවා එයාලගේ site එකේ. එයාලා කියන විදිහට 2025න් පස්සේ මෙයාලා Windows 10 Home Edition එකටයි Pro Edition එකටයි support කරන්නේ නැහැ. ඉතින් මේ අලුත් OS එක අපිට Microsoft ලාගෙන් අලුත් OS එකක් විදිහටම ලැබෙන්නත් පුළුවන්. නැත්නම් Windows 10 වලම build එකක් විදිහට ලැබෙන්නත් පුළුවන්. අපිට ඒක හරියටම confirm කරගන්න වෙන්නේ June 24 වෙනිදාට. මොකද මේ අලුත් OS එක leak වෙලා පැයකට විතර පස්සේ Microsoft එකෙන් announcement එකක් දාලා තිබුණා June 24 වෙනිදා තියෙන Microsoft event එකේදී වැඩි විස්තර බලමු කියලා. ඔයාලට තව එක විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඔයාලා මේ OS එක install කරගන්නවා නම් clean install එකක් කරගන්න වෙනවා. ඒ කියන්නේ ඔයාලට සම්පූර්ණ C partition එක format කරලා ආයෙත් install කරගන්න වෙනවා. එතකොට ඔයාගේ තියෙන personal file backup කරලා අරන් තියාගන්න වෙනවා. softwares ආයෙ install කරන්න වෙනවා. හැබැයි ඔයාලට මේ OS එක test කරන්න ඕනම නම් ඔයාගේ personal computer එකේ ඔයාලට virtual box හරි මොකක් හරි virtual machine එකක් use කරන්න පුළුවන්. ඔයා virtual machine එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් virtual machine එක use කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් පල්ලෙහෙන් comment එකක් දාන්න. හැබැයි අපි Microsoft එකේ official update එකක් එනකන් හිටියොත් අපේ softwares වලට personal file වලට හානි නොවි අපිට මේ අලුත් OS එක හරි අලුත් Windows 10 build එක හරි කිසිම කරදරයක් නැතුව update කරගන්න පුළුවන් වේවි. ඉතින් ඔයා අපේ Tech Review channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම අපේ Facebook page එකට community එකට එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.